සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් IT බකට් YouTube channel එකට. මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු වීඩියෝ එඩිටර්ස්ලාට ගොඩාක් වැදගත් වෙන cloud service එකක් use කරලා වීඩියෝ එඩිට් කරගන්න පුළුවන් tool එකක් සහ අපි හැමෝම use කරන හෙලකුරු app එකේ අලුතෙන්ම ආපු update එක සම්බන්ධයෙන් channel එක subscribe කරලා වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. කොහොමද පහසුවෙන් වීඩියෝ එඩිට් කරගන්නේ සහ හෙලකුරු app එකේට ආපු අලුත්ම feature එක සම්බන්ධයෙන් මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු. එහෙනම් අපි යමු වීඩියෝ එකට. right කලින් සඳහන් කරපු විදිහටම අපි බලමු අපි කොහොමද ඔන්ලයින් වීඩියෝ එකක් එඩිට් කරගන්න කියලා. අපි දන්නවා සාමාන්‍යයෙන් වීඩියෝ එකක් එඩිට් කරන්න අපිට හොඳ ප්‍රොසෙසර් එකක් තියෙන්න ඕන සහ ලොකු RAM එකක් තියෙන කම්පියුටර් එකක් තමයි අපි use කරන්නේ. නමුත් අපිට පුළුවන් ඔන්ලයින් සර්විස් එකක් use කරලා අපේ වීඩියෝස් පහසුවෙන්ම එඩිට් කරගන්න. මේ විදිහට Google එකට ගිහිල්ලා අපිට පුළුවන් Google එකේ type කරන්න මෙන්න මේ විදිහට flexclip.com කියන flexclip කියලා type කරාට පස්සේ අපිට මෙතනින් flexclip.com කියන වෙබ්සයිට් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. අපි මේක ක්ලික් කරාට පස්සේ අපිව කෙලින්ම මේ විදිහට එයාලගේ official website එකට load වෙනවා. මේකෙන් අපිට පුළුවන් වෙන Premiere වගේ tools use කරන්න නැතුව ඒ සම්බන්ධ ප්‍රොෆෙෂනල් කෙනෙක් නොවුනත් වීඩියෝ එඩිටිං දැනුමක් නැති වුණත් අපිට easily ගොඩක් පහසුවෙන් වීඩියෝ එකක් එඩිට් කරගන්න. අපිට පුළුවන් පහසුවෙන්ම මේ විදිහට ටෙම්ප්ලේට් එකක් use කරලා ගොඩක්ම පහසු විදිහට වීඩියෝ එක එඩිට් කරගන්න. මේකේ විශේෂත්වය තමයි අපිට ලොකු කම්පියුටර් එකක් performance තියෙන කම්පියුටර් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙනවා නම් අපිට පුළුවන් මෙතනින් වීඩියෝ එකක් ක්‍රියේට් කරලා වීඩියෝ එකක් අපි හදලා තියෙන වීඩියෝ එකක් පහසුවෙන්ම එඩිට් කරගන්න. right මං හිතනවා මේ tool එක ගොඩක් වීඩියෝ එඩිටර්ස්ලාට සාමාන්‍යයෙන් වීඩියෝ එකක් එඩිට් කරන්න බලාපොරොත්තු වෙන අයට useful වෙයි කියලා. මේ tool එකත් use කරලා බලන්න install කරගන්න අවශ්‍ය නැහැ. අපිට කෙලින්ම account එකක් create කරලා online ම අපේ editing වැඩ කරගන්න පුළුවන්. ඊට පස්සේ මම තව දෙයක් කියන්න බලාපොරොත්තු වෙනවා. ඒ තමයි ලංකාවේ අපි ඉන්න අයට ගොඩක්ම මේ තෙල් සම්බන්ධව තියෙන ගැටලුවක්. හැම තැනම petrol sheds වල polling කොහොමද අපේ ඉක්මනට මේ තෙල් ටික අරගෙන එහෙම නැත්නම් ඩීසල් නැත්නම් පෙට්‍රල් ටික අපේ වාහනයට යොදා ගන්න කියලා. right මං හිතනවා ඒකට හෙලකුරු කියන අපි හැම කෙනෙක්ම use කරන කීබෝඩ් එකක් තියෙනවා හෙලකුරු. හෙලකුරු කීබෝඩ් එකෙන් හෙලකුරු කියන භාෂා කියන කම්පැනි එකෙන් අලුත් අප්ඩේට් එකක් රිලීස් කරලා දිනා මෙන්න මේ හෙලකුරු app එක හරහා. මම මේ විදිහට හෙලකුරු app එක ඕපන් කරගත්තොත් අපිට පුළුවන් මෙතනින් මෙන්න මේ තියෙන හෙලකුරු app එකෙන් පහසුවෙන්ම මෙතන social කියන කැටගරි එක යටතේ මෙතන මෙන්නලා තියෙන ඉන්ධන කියලා මෙන්න මේ විදිහ අලුත් අප්ඩේට් එකක්. මේක හරහා අපිට බලා ගන්න පුළුවන් මේ වෙලාවේ petrol sheds වල මොන විදියටද ඉන්ධන ඇවිල්ලා තියෙන්නේ කියලා. right ඔයගලන්ට පුළුවන් මේ ඉන්ධන කියන කැටගරි එකට ගියොත් මෙතන ඔයාලට පේන ඇති මෙතනින් සඳහන් වෙලා තියෙන ඇත නැත නොදනී කියලා options කිහිපයක්. right අපිට පුළුවන් අපි ඉන්න location එක enter කරලා අපි ඉන්න area එකට ඇත්තටම මේ වෙලාවේ පෙට්‍රල් ඇවිල්ලා තියෙනවද සහ මේ වෙලාවේ පෙට්‍රල් නැද්ද කියන දේ අප්ඩේට් එකක් ගන්න. අපිට පුළුවන් මෙතනින් සර්ච් වලට ගිහිල්ලා අපිට අවශ්‍ය පෙට්‍රල්ද ඩීසල්ද කියන එක සිලෙක්ට් කරගෙන මම මෙතනින් පෙට්‍රල් කියන එක මේ විදිහට සිලෙක්ට් කරගත්තොත් ඊළඟට අපිට පුළුවන් මෙතනින් අපි ඉන්න ලොකේෂන් එක එන්ටර් කරන්න. මම මෙතන ටයිප් කරගත්තොත් මොරටුව කියලා ටයිප් කරලා මෙතනින් සර්ච් කියන එක ක්ලික් කරාට පස්සේ එයා ඒ ලොකේෂන් එකට අදාළව මේ වෙලාවේ පෙට්‍රල් තියෙන තැන් වගේම මේ වෙලාවේ ඒ අදාළ තැන්වල පෙට්‍රල් නැත්තම් ඒ බව මෙන්න මේ විදිහට අපිට නොටිෆිකේෂන් එකකින් පෙන්නනවා. මම හිතනවා මේ දවස්වල හැම කෙනෙක්ටම තියෙන ප්‍රශ්නයක් පෙට්‍රල් ප්‍රශ්නේ, ඩීසල් ප්‍රශ්න, ඒ වගේම මේ ඇප් එක හරහා අපිට හොඳ අප්ඩේට් එකක් මේ සම්බන්ධව ලබා දෙනවා කියලා. මේ ඇප් එක මීට කලින් මේ ෆීචර් එක ඔයගොල්ලෝ යූස් කරලා දිනවා නම් අනිවාර්යෙන් පල්ලෙහාන් ඒ සම්බන්ධව කමෙන්ට් එකක් දාන්න. ඒ කමෙන්ට්ස් අපි හැම කෙනෙක්ටම ගොඩක් වැදගත් වෙයි. අපි අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. channel එක subscribe කරලා යාළුවන්ටත් මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම share කරන්න. අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.